ඔයගොල්ලෝ thumbnail එක දකින්න ඇති AI video එකක් හදන හැටි. අපි දැන් මේ AI video එක හදන හැටි තමයි මම අද මේ වීඩියෝ එකෙන් ගෙනාවේ. ඒක ෆ්‍රී ඔයගොල්ලන්ට ක්‍රියේට් කරන්න පුළුවන්, ඒ ජෙනරේට් කරන්න පුළුවන්. ඒ වීඩියෝ එක ජෙනරේට් කරන්න කොහොමද කියලා අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි ගයිස්, අපිට මේ වීඩියෝ එක ක්‍රියේට් කරන්න කිසිම ඇප් එකක් අවශ්‍ය නෑ. අපිට YouTube app එක හරහා මේ ක්‍රියේට් කරන්න පුළුවන්. අපි මුලින්ම ඒ සඳහා YouTube app එක ඕපන් කරගමු. ඒ විදිහට මෙතන YouTube තියෙනවා, ඔයගොල්ලෝ දන්නවා ඇති. ඔබ දැන් මේ YouTube app එක ඕපන් කරගන්නවා. දැන් මෙතන මැද එකතු කිරීමේ සලකුණක් තියෙනවා. අපි ඒ සලකුණ ක්ලික් කරගන්නවා. එතකොට මෙතන වීඩියෝ ෂෝට් කියලා මේ යට තියෙනවා. අපි එතන මේ ෂෝට් කියන එක උඩ ක්ලික් කරගන්නවා. එතකොට අපි ගාව තියෙන වීඩියෝස් මෙතන පෙන්නනවා මේ විදිහට. ඊට මෙතන add from gallery අපි එතෙන්ට ගියාම අපේ වීඩියෝ පේනවා. එතකොට මෙතන තියෙනවා create video කියලා. අපි ඒ create video යනවා. එතකොට අපි මේ continue දෙනවා. ඊට පස්සේ guys අපි දැන් මෙතන තියෙන අපේ අදහස මෙතන ක්ලික් කරගන්න ඕන ඉංග්‍රීසි වලින්. මම මෙතන දානවා the old man say. මම පොඩි එකක් මෙයාලට මේක දෙනවා. The Sri Lankan old man say. වෙලා මේවා ටයිප් කරද්දි හරියට ටයිප් කරන්න ඕන. නැත්තම් මේක හරියට එන්නේ නෑ. සිංහලෙන් ටයිප් කරනවා නම් මෙහෙම සිංහලෙන් ගහනවා. අද මම මේ පොඩි එකක් ඔයාලට දැනට හදලා පෙන්නන්නේ. අද කෑම හරි ම රස් හරිම රසයි. ඊට පස්සේ අපිට ඕන නම් මෙතන අවසානයට the end කියලා දාන්න පුළුවන්. අපි දැන් මෙතන ඒක මේ ඊතලේ ක්ලික් කරගන්නවා. දැන් මෙතන මේ විදිහට මේක යනවා. දැන් අපිට ඒක වීඩියෝ එක කැන්සල් කරගන්නත් පුළුවන්. ක්‍රියේට් වෙන එක. ඒක කැන්සල් කර ඔයාලට මේක තව මොන හරි ඇඩ් කරන්න ඕන කියලා හිතුනොත් ඒක කැන්සල් කරගන්න පුළුවන් එතනින්. මං දැන් ඔයාලට මේ වීඩියෝ එක පෙන්නන්න හින්දා පොඩි එකක් දැම්මේ. 82යි 90යි 95යි. හරි දැන් මේ ක්‍රියේට් වුණා. අද කෑම හරිම රසණ්ඩුට. මේ විදිහට එනවා. ඒකේ පොඩි පොඩි එයාලා කියන හැටි පොඩ්ඩක් වැරදෙනවා. ඒවා ඒ හැටි. අද කෑම හරිම රසණ්ඩුට. අපි දැන් මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් මෙතන ඩවුන්ලෝඩ් කියන එක ඔබනවා. එතකොට අපිට කැමරා රෝල් එකට මේක ඩවුන්ලෝඩ් කරනවා. අද කෑම හරිම රසණ්ඩුට. අපි දැන් මේක පෝස්ට් කරලා දැන් නෙක්ස්ට් කියන එකට යනවා. ඔයාලට YouTube page එකට මේක ඕනනම් ඒත් දාගන්න පුළුවන්. ඒක කරන්න අපි නෙක්ස්ට් කියන එකට යනවා. ගියාම මේ විදිහට එනවා. ඔයාලට මෙතන මේවා එඩිට් කරලා හරිම රසණ්ඩුට. YouTube එකට දාන්න පුළුවන්. මෙතන නෙක්ස්ට් කියන එක දාලා. නෙක්ස්ට් කියන එක දීලා මෙතන මේ ඩීටේල්ස් ඒවා ඇඩ් කරලා මෙතන දාන්න පුළුවන්. මෙතන මෙතෙන්ට ගිහිල්ලා ඔයාලා මෙතන ඔයාලා කැමති කොටසක් දානවා. ඒ කොටස වීඩියෝ එක ඉස්සරහට එනවා. අපි දැන් මේ විදිහට ඔයාලගේ YouTube page එකට මේක ඇඩ් කරගන්න පුළුවන් YouTube page එකක් තියෙනවා නම්. මම මේක මගේ YouTube එකට ඇඩ් කරන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා අප්ලෝඩ් ෂෝට් කියලා මෙතන තියෙන එක ක්ලික් කරාම ඒ වීඩියෝ එක ඇඩ් වෙනවා. මං දැන් මේක මෙහෙම යනවා. දැන් මගේ ගැලරි එක මං ක්‍රියේට් කරපු තව AI videos කීපයක් තියෙනවා. මං ඒවත් ඔයාලට පෙන්නන්නම්. මෙතන තියෙනවා මං ක්‍රියේට් කරපු AI videos. ඒවා අර වගේ පොඩි ඒවා නෙමෙයි. ඔයාලා බලන්න. මාළු අල්ලන්න නම් අතින්ම අල්ලන්න ඕන. එයා කියන්නේ මාළු ඇල්ලෙන්න නම් අතින්ම අල්ලන්න ඕන කියලා. ඒවා ජෝක් එකක්. මේ තව ජෝක් එකක්. හැචන ටිකට් ගන්න නම් රබර් වලින්ම හචන්න. ඕවන. ඉතින් තව ජෝක් එකක්. පතියෝ කොහොමද? හොඳින් ඉන්නවා. මේක මේ නිකන් නිකන්. චර ජම්ර චුන්ද පුරචිර පඩතුල් කොඩුවේ. දද්ද කොටද මේකත් මං හැදුවේ. අංගලකන් ඩෝං පුතා. දැන් මෙතන ඉංග්‍රීසි වීඩියෝ එකක් තියෙනවා. Fresh lime juice, best in town. Only 50 rupees a glass. Come and get it. මේ තියෙන තව එකක්. Fresh lime juice here. Very refreshing. Huh? Made with real limes. Only 50 rupees. මෙතන තව එකක් තියෙනවා. I've done work for ඒක Bullock අපි and දාපු ගමන් හැදෙන. බලන්න. හරි ගයිස්. දැන් ගැලරි එකේ අද හදපු වීඩියෝ එකත් බලමු. මේ තියෙන අපි අද ක්‍රියේට් කරගත්ත වීඩියෝ එක. අද කෑම හරිම රසන් ඩොට. හරි ගයිස්, අදින් අපේ වීඩියෝ එක ඉවරයි. ඔයාලා පහළින් තියෙන subscribe button එකට ක්ලික් කරන්න, like කරන්න..